ඔන්න ළමයි කැන්ඩි වලටත් බිං චුන් ඇවිල්ලා. ඔයාලා දන්නවනේ ලංකාවේ දැනට තියෙන ජනප්‍රියම බබල් ටී ෂොප් එක තමා බිං චුන් කියලා කියන්නේ. මෙතන රුපියල් 280 ඉඳන් රුපියල් 650 වෙනකම් බබල් ටී ගන්න පුළුවන්. ඒ වගේම මෙතන අයිස්ක්‍රීම් සහ සන්ඩේසුත් ගන්න තියෙනවා. අපි අපේ ඕඩර් එක දාලා ඇවිල්ලා චුට්ටක් වාඩි වුණා. හැබැයි ළමයි මෙතන දැනට තියෙන්නේ එක ටේබල් එකයි. ඉතින් අපි යද්දිත් ලොකු පිරිසක් මෙතනට ඇවිල්ලා හිටියා බබල් ටී ගන්න. ඉන්නේ අපේ හැන්ඩියා. ඉතින් අපේ බබල් ටී එක එනකන් අපි මෙතන වාඩි වෙලා හිටියා. ඔන්න අපේ ඕඩර් එක කතා කරා. අපේ හැන්ඩි ගිහිල්ලා අපි දෙන්නගේ බබල් ටී දෙක අරගෙන ආවා. ඇත්තටම ළමයි මේක මාරම ලස්සනට පැක් කරලා තිබ්බා. දැක්කහම හරිම ආස හිතුණා. ඒකේ පැකින් එක නම් සුපර්බ්. ඒ වගේම අපිට ෆ්‍රී අයිස්ක්‍රීම් එකකුත් හම්බුණා ළමයි. මම ඉස්සරවම අයිස්ක්‍රීම් එක කාලා බැලුවා. චොක්ලට් අයිස්ක්‍රීම් එකක් ඒක. ඒක මාරම රසට තිබුණා. ඔයාලා ගන්න හැම ඕඩර් එකකටම මෙන්න මේ වගේ ෆ්‍රී අයිස්ක්‍රීම් එකක් හම්බ වෙනවා ළමයි. ඇත්තටම මේ පැකින් එක හරිම කියුට් ළමයි. දැක්කහම මාරම ආස හිතෙනවා. කඩන්නත් ලෝභ හිතෙනවා. මෙන්න මෙයා අයිස්ක්‍රීම් එක කනවා. ඉතින් අපේ හැන්ඩි ඉස්සරෝම එයාගේ ග්‍රේප් බොබා එක try කරන්න ගත්තා. එයාට සෑහෙන වෙලා ගියා ස්ට්‍රෝ එක ඇතුළට දාගන්න. ඒක එයා නම් කිව්වේ මාරම රසයි කියලා. මේක රුපියල් 650ක් විතරමයි ළමයි උනේ. මේ තියෙන මම ගත්තු බ්‍රවුන් ෂුගර් මිල්ක් බොබා එක. ඒකට හොඳට බබල්ස් දාලා තිබුණා ළමයි. ඒ වගේම හොඳ හර්බල් ටේස්ට් එකකුත් මේක තිබ්බා. මේක රුපියල් 450ක් විතරමයි උනේ. ළමයි බිං චුන් එකේ ස්ටාෆ් එක හරිම ෆනි වගේම හරිම ෆ්‍රෙන්ඩ්ලි. අපි යද්දිත් එයාලා මියුසික් එකට ඩාන්ස් කරන ගමන් තමයි බබල් ටී හද හද හිටියේ. ඉතින් ඔයාලත් කැන්ඩි ටවුන් එක අවට ඉන්නව නම් අදම ඇවිල්ලා try කරලා බලන්න ඕනිම තැනක් තමයි බිං චුන් බබල් ටී ෂොප් කියලා කියන්නේ.